අද 2021 ජනවාරි 13 බදාදා සිරස්තල එංගලන්තයේ ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වන කොවිඩ් නව ප්‍රභේදයේ ආසාදිතයෙක් මෙරටින් හමු වේ පාර්ලිමේන්තුවේ PCR පරීක්ෂණ 400ක් ජෝසප් පරරාජසිංහම් ඝාතන නඩුවෙන් පිල්ලෙයන් නිදොස් කොට නිදහස් කෙරේ නැගෙනහිර චැටිය පිළිබඳ ජනපති සමග සාකච්ඡා 51ක් රජය සතු 49ක් ඉන්දියාවට දීමට වෘත්තීය සමිතිය එරෙහි වේ එක්සත් ජාතික පක්ෂයේ තනතුරු වල වෙනසක් මහලේ කම්බ්‍රංගේ බණ්ඩාර රවීගේ තන අකිලට නායකත්වයේ වෙනසක් නැහැ ප්‍රදේශ රැසකට අදත් ගිගුරුම් සහිත තද වැසි උතුරේ ගම්මාන කිහිපයක් යට වෙයි ජලාශ රැසක් වන් දමයි Sirasta Dherana. This is Other Dherana Prime Time with Naomi Fernando and Sankar Amrajit. Live from Studio 24 in Colombo. ආයුබෝවන් ඔබ අදත් එක්වන්නේ ශ්‍රී ලංකාවේ අංක 1 සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරණ 6:55 සමගින් කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තය පසුගිය ආණ්ඩුව ඉන්දියාවට විකිණීමට ගිවිසගෙන තිබුණද තම ආණ්ඩුව ඉන්දියාව සමග සිදු කළ සාකච්ඡාවලින් පසු පර්යන්තයේ 51ක අයිතිය සහ වරාය කටයුතුවල පාලනය ශ්‍රී ලංකා වරාය අධිකාරිය යටතේ තබා ගැනීමට එකඟතාවයට පැමිණි බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද ප්‍රකාශ කළා ඒ ජනාධිපතිවරයා වරාය වෘත්තීය සමිති නියෝජිතයින් සමග ජනාධිපති ලේකම් කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී කෙසේ වෙතත් වරාය වෘත්තීය සමිති පවසන්නේ නැගෙනහිර පර්යන්තයේ පාලනයෙන් 49ක් විදේශ ආයෝජකයන් සඳහා ලබා දීමේ රජයේ තීරණයට තමන් කිසිසේත්ම එකඟ නොවන බවයි කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සඳහා ජනාධිපතිවරයා සමග සාකච්ඡාවක් ලබා දෙන ලෙස වරාය වෘත්තීය සමිති සිදු කළ ඉල්ලීමකට අනුව අද දහවල් ජනාධිපති ලේකම් කාර්යාලයේදී එම වෘත්තීය සමිති නියෝජිතයින්ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සමග සාකච්ඡාවක් ලබා දී තිබුණා. ඒ සඳහා කොළඹ වරායේ වෘත්තීය සමිති 23 නියෝජිතයින් 12 දෙනෙකු සහභාගී වී සිටියා. එම නියෝජිතයින් ජනාධිපති ලේකම් කාර්යාලයට ඇතුළත් කරගනු ලැබුවේ ඔවුන්ට ෂණික ප්‍රතිදේහජනක පරීක්ෂාවන් සිදු කිරීමෙන් අනතුරුවයි. පසුගිය ආණ්ඩුව නැගෙනහිර පර්යන්තයේ ඉන්දියාවට විකිණීම සඳහා ගිවිසගෙන තිබූ අතර විකිණීමෙන් පසු ජපානයේ ණය මුදලක් ලබා ගැනීමටත් ණය මුදලින් පර්යන්තයේ ඉදිකිරීම සඳහා වන උපකරණ මිලදී ගැනීමටත් ගිවිසුමට ඇතුළත් කර තිබූ බව ජනාධිපතිවරයා මෙහිදී වෘත්තීය සමිතියේ නියෝජිතින්ට පෙන්වා දී තිබෙනවා. නමුත් වත්මන් ආණ්ඩුව ඉන්දියාව සමග සිදු කළ සාකච්ඡාවලින් පසු පර්යන්තයේ 51ක අයිතිය සහ වරාය කටයුතුවල පාලනය ශ්‍රී ලංකා වරාය අධිකාරිය යටතේ තබා ගැනීමට හැකි වූ බව ජනාධිපතිවරයා පැවසුවේයි ජනාධිපති මාධ්‍යංශය සඳහන් කළා. රට තුල සිදු කරන ආයෝජන මගින් රටේ ස්වෛරී භාවයට හෝ ස්වාධීනත්වයට කිසිදු හානියක් වීමට තමයි ඉඩ නොතබන බවද ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කර තිබෙනවා. ජනාධිපතිවරයා තවදුරටත් පෙන්වා දී ඇත්තේ ශ්‍රී ලංකා රජයට 51ක අයිතිය සහ ඉතිරි 49 ඉන්දියාවේ අදානී සමාගමටත් වෙනත් පාර්ශවයන්ටත් කොටස්කරුවන් ලෙස හවුල් විය හැකි ආයෝජනයක් ලෙස පරයන්තය සංවර්ධනය කිරීම මෙහි සැලසුම වන බවයි. පසුගිය ආණ්ඩුව හම්බන්තොට වරාය 99 වසරකට චීන රජයට සම්පූර්ණයෙන් බදු දී තිබුණද තමා ජනාධිපති දුරයට පත්වීමෙන් පසු චීනය සමග සාකච්ඡා කර වරායට අයත් මුහුදු ප්‍රදේශයේ ආරක්ෂාවේ වගකීම රජය යටතටගත් බවද ජනාධිපතිවරයා මෙහිදී සිහිපත් කර තිබෙනවා. කෙසේ වෙතත් සාකච්ඡාවෙන් පසු පිටතට පැමිණි වෘත්තීය සමිතිය නියෝජිතයින් පළ කළේ මෙවන් අදහස්. එතුමා නැගෙනහිර පර්යන්තය සම්බන්ධ ඉන්දියාවත් එක්ක යන ගිවිසුම පිළිබඳව විශාල කරුණු ටිකක් අපිට කිව්වා. භූදේශපාලන ප්‍රශ්න, ආර්ථික ප්‍රශ්න, ඒ වගේම නැගෙනහිර පර්යන්තය ඉන්දියාවට නොදුන්නොත් මේ වෙනකොට 66ක් වශයෙන් තියෙන ට්‍රාන්ස්ෂිප්මන්ට් ටික අපිට නැති වුණොත් ආර්ථික වශයෙන් කොච්චර පාඩු වෙනවද කියලා. නමුත් අපේ ස්ථාවරය වුණේ මේ නැගෙනහිර පර්යන්තය ඉන්දියාවට දීම තුළ අපිට ඒත් ඒ 66 නැති වෙනවා. භූදේශපාලනික ප්‍රශ්නයට වඩා ශ්‍රී ලංකාවේ දේශපාලනික ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. මොකද රටේ ජන මතය මේ වෙනකොට නැගෙනහිර පර්යන්තය සම්බන්ධයෙන් ප්‍රබලව උඩට වෙලා තියෙනවා. අපි ඉල්ලීමක් කරා ජනපතිතුමාට කැබිනට් අපොයින්ටඩ් කමිටියත් එක්ක අපිට සාකච්ඡාවක් දෙන්න. එතකන් අපි ඉල්ලීමක් කරා මේ නැගෙනහිර පර්යන්තය සම්බන්ධ කරන සියලු කටයුතු తాවකාලිකව නවත්වන්න කියලා. ජනපතිතුමා උපදෙස් දුන්න පැහැදිලිවම ඒක తాවකාලිකව නවත්වන්න සහ ඒ ඇමතිවරයාට උපදෙස් දුන්න අපේ ඒ කණ්ඩායමට අදාළ සාකච්ඡා කඩිනමින් ආරම්භ කරන්න කියලා. සාකච්ඡාව අසාර්ථකයි. සාකච්ඡාවේදී ජනාධිපතිතුමාගේ ස්ථාවරය බවට පත් වෙලා තිබුණේ
සියයට 51ක් වරාය අධිකාරිය යටතේත් සියයට 49ක් පෞද්ගලික අංශය යටතේ තමයි පියුත්තේ කියන කාරණේ මේ අවසාන හුස්ම පොද තමයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ නැගිනිර බහලු පර්යන්තය අපි එකතු කරන අරමුණක් තිබෙනවා ඒ අරමුණ තමයි කොළඹ වරාය නැගිනිර බහලු පර්යන්තයේ සියයට 100ක් ශ්‍රී ලංකා වරාය අධිකාරිය යටතේ තියෙන්න ඕන කියන කාරණේ දශමයක හෝ පිටිපස්සට යාමක් අපි සූදානම් නැහැ මේ පිළිබඳ පාර්ශව කිහිපයක් අද මෙලෙස අදහස් පළ කළා අදානි සමාගමට 149ක බදු ලබා දෙන්න මොන් වැඩසටහන ක්‍රියාත්මක කරන්නේ ඩොලර් මිලියන 700කට වසර 35ක් සඳහා දවසකට 1 කෝටි 4000ක් තමයි එන්නේ නැගිනිර පර්යන්තය පිළිසකර කිරුවාට පස්සේ කෝටි 10කට වැඩිය දවසක ආදායම ලබා ගන්න පුළුවන් මේ වරායෙන් රුපියල් කෝටියක් වෙනුවෙන් ඉන්දියානු සමාගමට බදු දීම අපි කිසිසේත් අනුමත කරන්නේ නැහැ හම්බන්තොට විකුණුවා විකුණුවා කියලා කිව්වට මේ හම්බන්තොටට කරලා තියෙන්නේ 99 අවුරුද්දේ බදු හරහා සහයෝගතා එකඟත්වයකට ඇවිල්ලා ආයතනයක් ස්ථාපනය කරලා තියෙනවා. මේගොල්ලෝ කිව්වා මේගොල්ලෝ ආපු ගමන් මේක ගන්නවා කියලා. ගත්තේ නැහැ විතරක් නෙමෙයි මේක එහෙමම කරගෙන යන්න කියලා ඒගොල්ලන්ගේ ආශිර්වාදය දුන්නා. ඉතින් ඒ වගේ වැඩක් තමයි මේ කොළඹ කරන්න හදන්නේ. දැන් ඒක වැරදි නම් මේක වැරදි වෙන්න ඕනේ. ඒක හරි නම් මේකත් හරි වෙන්න ඕනේ. අපි මේ කතා කරන්නේ තනතුරු බලාගෙනවත් මොකක්වත් දෙමිය අපි කතා කරන්නේ රට වෙනුවෙන් ජාති වෙනුවෙන් අනාගත දරුපර වෙනුවෙන් ගෝඨාභය ජනාධිපතිතුමාගේ සෞභාග්‍යමත් සැලැස්ම විනාශ වෙන්න අපි වැඩ දෙන්නේ නැක් වැඩ කරන්නේ නැහැ අපි පිටක් හිටියත් ඒකනේ මම නිතරම මෙතුමාට කිව්වේ ගල් ගහනවා ගෙඩිය හැඳින්න දෙන්නේ නැහැ කිව්වේ ඒකනේ ගල් ගහන ගැප්පේ ඒ හදාගන්න දෙමළ ජාතික සංධානයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ජෝසප් පරරාජ සිංහම් ඝාතන නඩුවෙන් සිවනිසතුරේ චන්ද්‍රකාන්තන් නොහොත් පිල්ලයන් ඇතුළු පස් දෙනෙකු අද නිදොස් කොට නිදහස් කෙරුණා. එය අදාළ නඩුව තවදුරටත් පවත්වාගෙන යාමට අදහස් නොකරන බව නීතිපති දෙපාර්තමේන්තුව විසින් අධිකරණයට දැනුම් දීමෙන් පසුවයි. දෙමළ ජාතික සංධානයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ජෝෂප් පරරාජ සිංහම් මහතා වෙඩි තබා ඝාතනය කරනු ලැබුවේ 2005 වසරේ දෙසැම්බර් මාස 25 වෙනිදා මඩකලපුව ශුද්ධ වූ මරියා දේවස්ථානයේ නත්තල් දේවමිහිය අතරතුරදී. ඉන් වසර 10කට පමණ පසු ජෝෂප් පරරාජ සිංහම් ඝාතනය සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා ගැනීම සඳහා 2015 ඔක්තෝබර් මාස 14 වෙනිදා නැගෙනහිර පළාතේ හිටපු ප්‍රධාන අමාත්‍ය සිවනේෂ තුරේ චන්ද්‍රකාන්තන් හෙවත් පිල්ලයන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවට කැඳවනු ලැබුවා. එදිනම පස්වරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් ඔහු අත්අඩංගුවටගෙන රඳවාගෙන ප්‍රශ්න කිරීම සිදු කරනු ලැබුව අතර සැකකරු කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් නිහන් පිලපිටිය මහතා වෙත ඉදිරිපත් කෙරුණා. ඉන් අනතුරුව සිවනේෂ තුරේ චන්ද්‍රකාන්තන් මහතා වසර 4කට ආසන්න කාලයක් රක්ෂිත බන්ධනාගාරගත කර තිබුණු අතර 2020 නොවැම්බර් මාස 24 වෙනිදා ඔහු අපමත මුදා හැරීමට මඩකලපුව මහධිකරණ විනිසුරු ටී විග්නේෂ්වරන් මහතා නියෝග කළා. එම ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් චන්ද්‍රකාන්තන් සමග බන්ධනාගාරගත කර සිටි තවත් සිව් දෙනෙකුටද අපහිමි වී තිබුණා. අනතුරුව පසුගිය 11 වෙනිදා මඩකලපුව මහධිකරණයේ විභාග වන අදාළ නඩුව තවදුරටත් පවත්වාගෙන යාමට අදහස් නොකරන බව නීතිපති දෙපාර්තමේන්තුව විසින් අධිකරණයට දැනුම් දෙනු ලැබුවා. යනුවද මඩකලපුව මහධිකරණ විනිසුරු ඩී.එස්. සුසේදාසන් මහතා හමුවේ නඩුව කැඳවූ අවස්ථාවේ ජෝසප් පරරාජ සිංහම් ඝාතන නඩුවෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී සිවනේෂ තුරේ චන්ද්‍රකාන්තන් හෙවත් පිල්ලයන් අතුරු සැකකරුවන් 5 දෙනා නිදොස් කොට නිදහස් කිරීමට නියෝග කෙරුණා. අධිකරණයේ නිදොස් කොට නිදහස් වූ තමිල් මක්කල් විදුදපලේ පුලිකල් පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී සිවනේෂ තුරේ චන්ද්‍රකාන්තන් මහතා පසුව මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා. එන්නේ කිලක්කලේ බලන විතා මම දේශපාලනික වශයෙන් නැගෙනහිර පළාතේ නැගී සිටියොත් TNA කේ හිතුව උන්ගේ දේශපාලන සාවරත්වය නැති වෙයි කියලා. ත්‍රස්තවාදී වැලැක්වීමේ පනත නිර්මාණය කිරීමට සහාය දුන් කණ්ඩායමේ පිරිසක් තමයි මත විරුද්ධව කටයුතු කළේ. TNA කෙන් නැගෙනහිරින් ඡන්දය ඉල්ලා ජයග්‍රහණය කළ පිරිස LTTN ඝාතනය කරලා ඔවුන්ට ඌමනා අයව එතනට දැම්මා. මේවා ගැන කිසිම විමර්ශනයක් අද වෙනකම් සිදු වෙලා නැහැ. පරරාජ සිංහම් ඝාතනය මම කළා කියලා මම කිව්වද? නැත්නම් කවුරු හරි දැක්කද? එහෙමත් නැත්නම් වීඩියෝ සාක්ෂි තියනවද? එහෙම කිසිම සාක්ෂියක් නැතුව මාව හිරේ දැම්මා. කොච්චර කැතවැඩ යහපාල නාණ්ඩුවෙන් කරලා තියනවද? මම වැරදිකරුවා නෙමෙයි. මේ ඝාතනයට මට කිසිම සම්බන්ධයක් නැහැ කියලා අධිකරණයෙන් කියලා තියනවා. මාව අත්අඩංගුවටගත් CID එහි හිටපු අධ්‍යක්ෂ ශානි අබේසේකර සහ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේනත් දන්නවා මේ සිද්ධිය ඉදිරියට කෙනියන්න බෑ කියලා. මේක 100%ක්ම දේශපාලන පරිගැනීමක්. අරශීල විදියාක පරිවංගපට්ට කරඳෙන් එක්සත් ජාතික පක්ෂයේ ඉහළ තනතුරුවල වෙනස්කම් කිහිපයක් අද සිදු කෙරුණා. ඒ අනුව එම පක්ෂයේ නව මහලේකම්වරයා ලෙස පාලිත රංගේ බණ්ඩාර මහතාත් නව සභාපතිවරයා ලෙස වජිර අබේවර්ධන මහතාත් පත් කර තිබෙනවා. කෙසේ වෙතත් එක්සත් ජාතික පක්ෂ නායකත්වයේ කිසිදු වෙනසක් සිදු වී නැහැ.
එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීම අද පෙරවරු 10:30ට ආරම්භ වුණේ පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. එහිදී පක්ෂයේ තනතුරවල වෙනස්කම් සිදු කිරීමට පියවර ගැනුණා. ඒ අනුව පක්ෂයේ නව සභාපති ලෙස වජිර අබේවර්ධන මහතාත්, මහලිකම් ලෙස පාලිත රංගේ බණ්ඩාර මහතාත් පත් කෙරුණා. රවි කරුණානායක මහතා මෙතෙක් දරූ පක්ෂයේ උපනායක ධුරයට අදපත් කෙරුණේ අකිල විරාජ් කාර්යවසම් මහතායි. නියෝජ්‍ය නායක ධුරයට මීට පෙර පත් වූ රුවන් විජේවර්ධන මහතා ඉදිරියටත් එම ධුරයේම කටයුතු කරනු ඇත. 2021 වර්ෂයේ සඳහා එක්සත් ජාතික පක්ෂයේ නව නිලධාරී මණ්ඩලය නායකතුමා විසින් ප්‍රකාශයට පත් කළ නීති ලේකම් හැටියට නිස්සංක නානක්කාර මහත්මයාත් බණ්ඩාගාරිකේ හිටිය අපේ හිතපු මිස්ප මහත්මයාමයි පත් කළේ. පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයා සඳහා සාකච්ඡාව වුණාද? නෑ, ඒ ගැන සාකච්ඡාවක් අවශ්‍ය කරන්නේ නැහැ. ගරුතර මහා සංඝරත්නය ඇතුළු සියලු දෙනාගේ මතය රනිල් වික්‍රමසිංහ නායකතුමා පාර්ලිමේන්තුව නියෝජනය කළ යුතුයි කියලා. ඒක තමයි සමාජ මතය. එතුමා ඒක රේඛාව පාල කරනවාද? එතුමා ඒක තමයි පාල කරත් නොකරත් එතුමායි කටයුතු पार्लिमेंट COVID-19 ආසාදිතයන් 309 දිනෙකු අද පස්වරය හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත COVID ආසාදිතයන් ගණන 49846ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර අද පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් හා කාර්යමණ්ඩලයේ සමාජිකයන් 463 දිනෙකු PCR පරීක්ෂණයට යොමු කෙරුණා. කොවිඩ් ආසාදිතයින් 588 දෙනෙකු ඊයේ දිනේ හඳුනා ගැනුණා. ඒ අතරින් වැඩිම පිරිසක් වාර්තා වී තිබුණේ ගම්පහ දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 158ක්. කොළඹින් ආසාදිතයින් 147 දෙනෙකු, කලුතරින් ආසාදිතයින් 41 දෙනෙකුද හඳුනා ගැනුණා. ඊට අමතරව මහනුවරින් 43 දෙනෙක්, පොළොන්නරුවින් ආසාදිතයින් 33 දෙනෙකු හා අම්පාර දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 32 දෙනෙකුද ඊයේ හඳුනාගත් රෝගීන් අතරට අයත්. තවත් දිස්ත්‍රික්ක 16කින්ද ඊයේ ආසාදිතයින් හඳුනාගෙන තිබුණා. ප්‍රදේශය තහවුරු කරගත නොහැකි කොවිඩ් ආසාදිතයින් 39 දිනෙකුද ඒ අතරට අයත් වෙනවා. මම ඉතාම කාරුණිකව ඉල්ලා සිටිනවා මේ තයිපොංගල් උත්සවයත් අපේ අනිත් උත්සව සැමරුවා වගේම තමන්ගේ ගෙදරට වෙලා මේක සමරන්න කෝවිල් වලට ගිහිල්ලා එක්කෝ වීමෙන් වළකින්න කියලා නෑදෑ ගමන් නැත්තම් විනෝද ගමන් යාමෙන් වළකින්න කියලා ඉතාමත් කාරුණිකව ඉල්ලා සිටිනවා. යන කට්ටියව අපි අහඹ පරීක්ෂණ කරන්න කොළඹින් ස්ථාන 11ක් අපි කණ්ඩායම් යොදවලා තියෙනවා. අපි සමාජයට පැය 24ෙම මේ කණ්ඩායම් යොදවන්න ඉඩ තියෙනවා. ඊයේ දිනේදී කොවිඩ් මරණ 4ක් වාර්තා වුණා. කොළඹ 13 පදිංචි 82 වැනි කාන්තාවක්, හන්වැල්ල ප්‍රදේශයේ පදිංචි 47 වැනි පිරිමි පුද්ගලයෙක්, මාතලේ ප්‍රදේශයේ පදිංචි 84 වැනි කාන්තාවක් හා වැල්ලම්පිටිය ප්‍රදේශයේ පදිංචි 65 වැනි පිරිමි පුද්ගලයෙක් මෙලෙස මියගොස් තිබුණා. මෙතර පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් සහ කාර්යමණ්ඩලයේ සමාජිකයන් 463 දෙනෙකු අද PCR පරීක්ෂණයට ලක් කෙරුණා. ඒ අතර කතානායකවරයා හා මැතිඅමතිවරු 15 දෙනෙකුද වනවා. වැල්ලවත්ත ප්‍රදේශයේ සිට යාපනය බලාපිටත් වෙන බස් රථවල රියදුරන් කොන්දොස්තරවරු හා මගින් ඊයේ රාත්‍රියේ ෂණික ප්‍රතිදේහ ජනක පරීක්ෂාවට ලක් කෙරුණා. එහිදී එක් බස් රථයක කොන්දොස්තරවරයෙක් හා මඩකලපු බලායාමට පැමිණ සිටි අයෙක් කොවිඩ් ආසාදිතයින් ලෙස හඳුනාගෙන තිබෙනවා. මර්ධාන බෝගහවත්ත ප්‍රදේශවාසීන් සිය දෙනෙකු අද පෙරවරුවේ PCR සහ ෂණික ප්‍රතිදේහ ජනක පරීක්ෂාවන්ට ලක් කෙරුණා. එයින් 6 දෙනෙකු කොවිඩ් ආසාදිතයින් ලෙස හඳුනාගෙන තිබෙනවා. කොවිඩ් ආසාදිත ලෙස හඳුනාගැනුණු කහවත්ත මූලික රෝහලේ වෛද්‍යවරයා පවත්වාගෙන යන අම්බලන්වත්ත ප්‍රදේශයේ පෞද්ගලික බෙහෙත් ශාලාවේ සහායිකාව සහ ඇයගේ සැමියාටද වෛරසය ආසාදනය වී තිබෙනවා. මෙවන විට වෛද්‍යවරයාකෙන් ප්‍රතිකාර ලබා ගැනීමට පැමිණි පිරිස් පිළිබඳ තොරතුරු එක්රැස් කරමින් සිටිනවා. ශීඝ්‍ර ලෙස සෞඛ්‍යංශය කොවිඩ් රෝගියට ගොදුරු වෙමින් පවතිනවා. මේ වෙන විට වෛද්‍යවරුන් විශාල සංඛ්‍යාවක්, හෙදෙහෙදියන් විශාල සංඛ්‍යාවක්, අනිකුත් කාර්ය මණ්ඩලයේ විශාල සංඛ්‍යාවක් රෝගියේ වැළඳිලා තියෙනවා වගේම ආශ්‍රිතයන් බවට පත් වෙලා තියෙනවා. අපිට ලෝකයේ පාඩම් තියෙනවා එංගලන්තයේ, ඇමරිකාව, ඉතාලිය වැනි රටවල් වල දැඩි අර්බුදයකට මුහුණ දුන්නා වුන් ඔවුන්ගේ රෝගය පැතිර යාමේ ක්‍රියාවලියේදී සෞඛ්‍යංශය අඩපණ වුණා රෝගියේ වැළඳීම නිසා. ඒ අඩුපාඩු අපිට සිදු කරගන්න හැකියාවක් නැහැ. මේ තියෙන බෝවීමේ ප්‍රවණතාවයත් එක්ක යම් හේකින් සෞඛ්‍යංශ අඩපණ වුණොත් අපිට
सौख्य मत्यांश विसिन निकुत करते निरोधायन रेगुलासी राज्य पौद्गलिक हा पोदु स्थान वल क्रियात्मक वन्ने दै स्वयपिलिंब सदहा पोलिस परिसर कोट्ठासे विसिन अद महरगम प्रदेशे मेहुमा क्रियात्मक केरुणा අද දිනේ අපි අවවාද කරන්න නීතිය තදින් ක්‍රියාත්මක කරනවා මේක අවවාද කර කර ඉන්න බෑ අපි අද දිනේදී මහරගම ප්‍රදේශයේ විතරක් පිරිමි අය 13ක් සහ කාන්තාවන් 3 දෙනෙක් අපි අතරුම් ගත්තා නිරෝධායනය සහ රෝග වැළැක්වීමේ ආඥා පනතේ වගන්ති 4 සහ 5 යටතේ සහ 264 යටතේ අපි නඩු පැවරීමට කටයුතු කරනවා මෙතර සංචාරකයන් මෙරටට ගෙන්වීම සම්බන්ධයෙන් අද ආරක්ෂක ලේකම් විශ්‍රාමික ජෙනරාල් කමල් ගුණරත්න මහතා කරුණෝ පැහැදිලි කළා ඇත්තටම අපේ රටේ සම්පූර්ණයෙන්ම සංචාරක කර්මාන්තය තුල ජීවත් වෙන ඒවයින් පවුල් නඩත්තු කරන දරුවන්ට උගන්නන දරුවන්ට කන්න බොන්න දෙන අයවලුන් මං හිතන්නේ ලක්ෂ 3කට වැඩිය ඉන්නවා. ඉතින් එතකොට පසුගිය වසර තුලම සංචාරක ව්‍යාපාරය කඩාවැටිලා තිබිච්ච නිසා මේ සියලුම පවුල් අනාථ වෙලා ඉන්නේ. ඉතින් මෙතනදී රජයේ අවධානය යොමු වුණා නැවත සංචාරකයන්ට මනා සෞඛ්‍ය නීති රීති යටතේ යම්කිසි ක්‍රමවේදයකට අනුව ටිකෙන් ටික මේ සංචාරක ව්‍යාපාරය සඳහා විවෘත කරන්න අවශ්‍යයි කියලා. ඉතින් ඒකේ ප්‍රථමයෙන්ම කරපු දේ තමයි ඔය යුක්‍රේන ජාතිකයන් ලංකාවට එන්න සලස්වපු එක. මෙතනදී අඩුපාඩුවක් වුණා. ඒක අපි හැමෝම පිළිගන්න ඕනේ. නමුත් ඉතින් වැඩක් කරන්න ගියාම අඩුපාඩු සිද්ධ වෙනවා. නමුත් ඒ අඩුපාඩු දැන් හඳුනාගෙන ඒ අඩුපාඩු නැවත සිද්ධ නොවන විදියට සෞඛ්‍ය උපදෙස් වලට අනුව සංචාරකයන් ගෙන්වීමට ඉදිරියේදී කටයුතු කරනු ඇති. මෙරට සමස්ත කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව 49846 දිනක දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඒ අතරින් 43267 දිනක පූර්ණ සුවය ලබා ඇති අතර තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන්නේ 6335 දිනක පමණයි. මෙරට සමස්ත කොවිඩ් මරණ ගණන 244ක්. එංගලන්තයේ වේගයෙන් ව්‍යාප්ත වන නව කොවිඩ් වෛරස් ප්‍රභේදය ලංකාවෙන්ද හමු වී තිබෙනවා. වසංගත රෝග විද්‍යාංශයේ ප්‍රධාන විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා ප්‍රකාශ කළේ එම වෛරස් ප්‍රභේදය සහිත පුද්ගලයෙකු මෙරටින් හඳුනාගත් බවයි. ඒ අනුව නව වෛරස් ප්‍රභේදය සහිත ආසාදිතයෙකු හමු වූ ලොව 51 වැනි රට ලෙස ශ්‍රී ලංකාව පත් වෙනවා. इंग्लैंड में नव कोरोना वायरस प्रभेद वार्ता हुई पसुगे सेप्टेंबर मास विसिविनिदाई एक केंट प्रांते ඒ පළමුවරට බ්‍රිතාන්‍ය රජය අනාවරණ කරනු ලැබුවේ පසුගිය දෙසැම්බර් මාස 14 වෙනිදායි. We have identified a new variant of coronavirus which may be associated with the faster spread in the southeast of England. Initial analysis suggests that this variant is growing faster than the existing variants. එංගලන්තයේ ඉතා ශීඝ්‍රයෙන් පැතිර ගිය නව කොවිඩ් ප්‍රභේදය පසුව ස්කොට්ලන්තය, වේල්සය සහ උතුරු අයර්ලන්තයෙන් වාර්තා වූයේ එක්සත් රාජධානිය තුළ දැඩි සංචරණ සීමාද පනවමින්. නොවැම්බර් මස ලන්ඩනයේ වාර්තා වූ කොරෝනා වෛරස් රෝගීන්ගෙන් 4න් 1ක් නව ප්‍රභේදය ආසාදිතු වන් ලෙස හඳුනාගෙනු අතර දෙසැම්බර් මැදවන විට ඒ කොවිඩ් රෝගීන්ගෙන් 3න් 2කට ආසන්න සංඛ්‍යාවක් දක්වා වර්ධනය වුණා. B117 ලෙස හඳුන්වන නව ප්‍රභේදය පිළිබඳ මූලික විශ්ලේෂණේ ප්‍රකාශයට පත් කරද්දී ඒ වෙනස් වීම 17කට පරිවර්තනය වෙන බවට පවසමින් නව ප්‍රභේද අනිකුත් ප්‍රභේද ඉතා වේගෙන් ප්‍රතිස්ථාපනය කරන අතර වෛරසයේ වැදගත් විය හැකි කොටස් කෙරෙහි බලපාමින් වෛරසයේ විකෘති වී තිබෙනවා කෙසේ වෙතත් මෙම වෛරස ප්‍රභේදය ඇතිවීම සම්බන්ධයෙන් මෙතෙක් නිසි තොරතුරක් අනාවරණය කරගෙන නොමැති අතර දුර්වල ප්‍රතිශක්තිකරණ පද්ධතියක් ඇති රෝගියෙකු තුළ මෙය මතුවිය හැකි බවට උපකල්පනය කරනු ලබනවා රටවල් 50කට ව්‍යාප්ත වී ඇති නව වෛරස් ප්‍රභේදය හේතුවෙන් රටවල් රැසක් මෙවන විට එක්සත් රාජධානිය වෙත ගුවන් ගමන්ද අත්හිටුවා තිබෙනවා. එංගලන්තයේ සිට පැමිණි එක් අයෙකුගේ වෛරසය එංගලන්තයේ මේ අවස්ථාවේදී හමු වෙන නව ප්‍රභේදය බවට හඳුනාගෙන තියෙනවා. ඒ ඉතාමත්ම වැදගත් සොයා ගැනීමක් දැන් දන්නවා මේ අවදානම අපේ රට තුළට තියෙනවා. ඒ නිසා විදේශවල සිට පැමිණෙන අය පිළිබඳව විශේෂ අවධානය යොමු කළ යුතුයි. මේ රෝගය වේගෙන් පැතිරෙන්න පුළුවන් නිසා රෝගී වෙන රෝගීන් ප්‍රමාණය
වැඩි වෙන්න පුළුවන් එහා සමානුපාතිකව රෝගයේ උත්සන්න වෙන ප්‍රමාණයත් මේ යන ප්‍රමාණයත් වැඩි වෙන්න පුළුවන් ඒ අපේ සෞඛ්‍ය පද්ධතියට දරා ගන්න බැරි වෙන්න පුළුවන් ඊටමත්ම විශාල වශයෙන් පැතිරෙන ගත්තොත් ඒ පුද්ගලයා හරහා තවදුරටත් පැතිරීමට තියෙන ඉඩකඩ ආරම්භයේ සිටම වළක්වලයි තිබුණේ ඒ නිසා මම හිතනවා ඒ සම්බන්ධයෙන් අපිට ඒ ගැන විශේෂයෙන් තකිතයක් ඇති කර ගැනීමට තරම් අවශ්‍ය වෙන එකක් නැහැ අවශ්‍ය ආරක්ෂිත ක්‍රියාමාර්ග සියල්ලම වාගේ අරගෙන තියෙනවා නව කොරෝනා වෛරස් ප්‍රභේද ආසාදිතය හඳුනා ගැනීම සිදු කරනු ලැබුවේ තම ආයතනයට පරීක්ෂා කිරීමට ලැබුණු සාම්පලයකින් බව ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආසාත්මිකතා ප්‍රතිශක්ති විද්‍යා හා සෛල ජෛව විද්‍යා ආයතනයේ පවසනවා. පෞගේ මාසය ඇතුළත ආපු සාම්පල් වලින් නියැදියක් අරගෙන ජෙනටික් සීක්වෙන්සිස් සිදු කර පෞගේ සතිය පුරාවට දැනට මේ හොයාගත්ත කරුණු අනුව සීළු දෙනාම කතා වෙන බ්‍රිතාන්‍යයේ සැරිසරන ඒ මියුටේෂන් එකට සමාන කම් තියෙන වෛරස් එකක් අපි හඳුනාගෙන තිනවා. ඉතින් ඒක අපි තහවුරු කරගත්තා තව सभापति रवि कुमुदेश महता पवसनवा තව සමහර බොහෝ අය කිව්වා මේ ප්‍රභේදය PCR පරීක්ෂණයෙන් අඳුරගන්න පුළුවන් කියලා. අපි අහන්නේ දැන් මේ ප්‍රභේදය අඳුනගත්ත ජයවර්ධන විපුර විශ්වවිද්‍යාලයේ PCR පරීක්ෂණයකින්. එතකොට සෞඛ්‍ය අමාත්‍යාංශයට ජානනුක්‍රමික විශ්ලේෂක යන්ත්‍රයක් ඕනේ කියනකොට කණ්ඩායමක් එකතු වෙලා කියනවා නෑ ජානනුක්‍රමික විශ්ලේෂක යන්ත්‍රයක් ඕනේ නෑ ඕක PCR පරීක්ෂණයෙන් අඳුරගන්න පුළුවන්. දැන් මේ දවස් 7කට 8කට ඉස්සෙල්ලා තමයි මේක කිව්වේ. දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයට මේක මතක නෑ. මේ අලුත් ප්‍රභේදය අලුත් විදියට ජාන අනුක්‍රමික විශ්ලේෂණයක් කළා හොයාගත්තා. දැන් මේ මේ කියන දේවල් අතර මොකද්ද තියෙන සම්බන්ධය? ඒ නිසා මේ එක එක දේවල් සෞඛ්‍ය අමාත්‍යාංශයේ මාධ්‍ය ප්‍රකාශ හරහා ගේන්නේ අපි දක්වන විවේචනය මග හරින්න මිස මේකේ යථාර්ථය හොයන්න නෙවෙයි. සෞඛ්‍ය අමාත්‍යාංශයට මේක අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ වාගේ දෙයක් අපිට දවස ගානේ හෝ දහස් ගණනක කිරීමට අපි කොහෙත්ම බලාපොරොත්තු වෙන්නේ නැහැ. යම් ආකාරයකට විවිධ ප්‍රවේද ගණනාවක් තිබුණත් අපි එම රෝගයේ පැමිණියාද කියලා දැන ගැනීම සඳහා श्रीलंका ශ්‍රීලංකාවෙන් හමු වූ එංගලන්තයේ කොවිඩ් ප්‍රභේදයේ ආසාදිතය දැනට ශ්‍රී ලංකාවේ සංචාරයක නිරත වී සිටින එංගලන්ත ක්‍රිකට් පිලේ ක්‍රීඩකයෙකු බව සෞඛ්‍ය සේවා නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. එංගලන්තයේ සිට පැමිණි තුන් ඉරියව් ක්‍රීඩක මොයින් අලි කොවිඩ් ආසාදිතයෙකු බව අද දිනන පසුගිය 4 වෙනිදා වාර්තා කළා. මේ අතර කොවිඩ් වෛරසයේ නව ප්‍රභේද කඩිනමින් හඳුනා ගැනීමට සහ අධ්‍යයනය කිරීමට ගෝලීය යාන්ත්‍රණයක් පිහිටුවීම කෙරෙහි ලෝක සෞඛ්‍ය සංවිධානයේ අවධානය යොමුව තිබෙනවා. එම සංවිධානයේ පෙන්වා දෙන්නේ එමගින් කොවිඩ් රෝග ව්‍යාප්තිය පාලනය කිරීම සිය ඉලක්කය වී ඇති බවයි. ලොව විවිධ රටවල ජනතාවගෙන් අනුපිළිවෙලට සාම්පල රැස් කර ගැනීමෙන් භයානක ප්‍රතිඵල ගෙන දිය හැකි නව වෛරස් ප්‍රභේද පිළිබඳව අවධානයෙන් සිටිය හැකි බව ලෝක සෞඛ්‍ය සංවිධානය පවසනවා. මෙදර ඇමරිකාවේ COVID-19 හේතුවෙන් මිය ගිය සංඛ්‍යාව ලක්ෂ 4කට ආසන්න වී තිබෙනවා. ඒ පසුගිය පැය 24 තුල 4200 ඉක්ම වූ COVID මරණ ප්‍රමාණයක් වාර්තා වීමත් සමගයි. ඒ රට සමස්ත COVID රෝගීන් සංඛ්‍යාව 2,33 ලක්ෂයේ ඉක්මවා තිබෙනවා. COVID මරණ ඉහළ යාමත් සමග කැලිෆෝනියා ප්‍රාන්තයේ අවමංගල්‍ය සේවා සපයන ආයතනයක් තුල මෘතදේහ ගොඩ ගැසී තිබූ ආකාරයයි මේ. संख्या මෙදක්ව වාර්තා වී ඇති සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 19,70,000කට අධිකයි. ඉදිරි පැය 24 තුලත් දිවයිනේ ප්‍රදේශ රැසකට තද වැසි ඇදහැලිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. අද දිනේ ඇදහැලිණු වැසි හේතුවෙන් රජරට සහ උතුරු නැගෙනහිර ජලාශ්ව රැසක් වාන් දමමින් පවතිනවා.
ශ්‍රීලංකාවට ආසන්න 15 වායුගෝලයේ පවතින කැළපිලි ස්වභාවය හේතුවෙන් දෙවිනේ ප්‍රදේශ රැසක මෙවන විට පවතින්නේ වැස සහිත කාලගුණික තත්වයක්. අද දිනේ උතුර උතුරු මැද නැගෙනහිර මධ්‍යම සහ ඌව පළාත්වල විටින් විට තද වැසි ඇති වූ අතර සෙසු පළාත්වලටද වරින් වර වැසි ඇදහැළුණා. වර්ෂාවත් සමග රජරට ජලාශ රැසක් වාන්තමීමටද පටන්ගෙන තිබෙනවා. පොළොන්නරුව පරාක්‍රම සමුද්‍රයේ හා කවුටුල්ල වැවේ වාන්තරට විවෘත කිරීමත් සමග මැදිරිගිරියේ සිට සෝමවතිය දක්වා වූ පඹුරාන සුන්ගාවිල මාර්ගයේ ජලයෙන් යටවීමෙන් එහි ගමනාගමන කටයුතු ඇනහිටියා. කවුටුල්ල වැවේ වාන්තරට 12න් දෙකක් විවෘත කර තිබෙනවා. එමෙන්ම අරලගන්විල පිබුරත්යව ජලාශය මෙවන විටත් වාන්දමමින් පවතිනවා. කවුටුල්ල මින්නේරිය සහ ගිරිතලේ වැව්වල වාන්ජලයේ ගලා යන කහඹිලියා ඔය නිසලස පුළුල් නොකිරීම නිසා වැසි කාලවලදී තම මාර්ග ජලයෙන් යටවන බවයි ගම්වාසීන් පවසන්නේ. නාචාතුව ජලාශයේ වාන්තරටු 6ම අද දහවල් විවෘත කෙරුණා. එම ජලය මල්වතුයේ වෙත ගලා යන අතර එම ඔයේ ජල මට්ටම ඉහළ යා හැකි බැවින් අවට පහත් බිම්වල වෙසෙන ජනතාවට අවධානයෙන් සිටින්නැයි ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය ඉල්ලීමක් කරනවා. මෙතර ගිරාදුරු කෝට්ටේ උල්හිටිය රත්කිත ජලාශයේ වාන්දරටු 7-3ක් විවෘත කර තිබෙනවා. මේ හේතුවෙන් රත්කිත හොබරියාව ප්‍රධාන මාර්ගය හා උල්හිටිය ඔය හරහා ඇති පාලම යටවීමෙන් ගම්මාන කිහිපයක ගමනාගමනයට බාධා එල්ල වී ඇති අයරීමේ. අධික වර්ෂාවත් සමග මඩකලපුව පඩුවන් කරේ ප්‍රදේශයේ චේතුචේන ගම්මානයේ නිවාස රැසක් ජලයෙන් නැටවීම නිසා එහි පවුල් 89ක පුද්ගලයන් 267 දෙනෙකු පීඩාවට පත්ව සිටිනවා. ඉරණමඩු ජලාශයේ වාන්තමීමෙන් කිරිනොච්ච දිස්ත්‍රික්කයේ පහත් බිම් රැසක් ජලයෙන් නැටවී තිබෙනවා. එමින්ම වවුනියාව දිස්ත්‍රික්කයේ පාවක්කුළඹ සහ මාමඩුව ජලාශය තුළ මහවැව් සියල්ලද වාන්දමමින් පවතිනවා. හෙට ආරම්භ වන ශ්‍රී ලංකාව හා එංගලන්තය අතර ටෙස්ට් තරගයේ පැවැත්වීමට නියමිත ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පිහිටි ප්‍රදේශයටද අද මෙලෙස වැසි ඇදහැළුණා. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ හෙට දිනේ දිවයිනේ ප්‍රදේශ රැසකට වැසි ඇදහැලිය හැකි බවයි. जॉर्ज स्टुअर्ट हिल समागम साहि सभापति दिलीप जयवीर महताट अपहासात्मक पुआत विकाशे किरीम वलक्वालमिन एमटीवी पुद्गलिक समागम वेत पवरातिबिन वारण नियोगय जनवरी 18 वनदा दक्वा तवदुरट दीर्घ किरीमट कोलंब दिशा अधिकरणय अद नियोग कला यादाल नडुव अद पेरवुरवे कोलंब दिशा अधिकरणय हमुए कंदबनु लबु अवस्थावेदी රාජේන්ද්‍රන් රාජමහේන්ද්‍රන් මහතා සභාපතිත්වයේ දරන MTV පෞද්ගලික සමාගම යටතේ ක්‍රියාත්මක සිරස නිවුස් ෆස්ට් ප්‍රවෘත්ති විකාශෝසේ ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගමට සහ එහි සභාපති දිලිප් ජයවීර මහතාට අපහාස වන අයුරින් ද්වේෂ සහගත අරමුණකින් අසත්‍ය ගොතන ලද සහ මහ ජනතාව නොමග යවන සුළු ප්‍රවෘත්ති විකාශය කළ බවට චෝදනා කරමින් ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගම මෙම නඩුව ගොනු කළා. ඒ අනුව ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් සමාගම සහ එහි සභාපති දිලිප් ජයවීර මහතාට අපහාසාත්මක වන අයුරින් පුවත් විකාශය කිරීම වලක්වාලමින් කොළඹ දිසා අධිකරණයේ වාරණ නියෝගයක් නිකුත් කළ අතර එම වාරණ නියෝගය අවස්ථා කිහිපයකදීම දීර්ඝ කරනු ලැබුවා. අවසන් වරට ජනවාරි මාස 8 වනදා නඩුව කැඳ වූ අවස්ථාවේ MTV පෞද්ගලික සමාගම වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ උදිත ඉගල හේවා මහතා මෙම නඩුව කොළඹ දිසා අධිකරණ අංක 6 කැඳවීම සම්බන්ධයෙන් සිය විරෝධය පළ කළ අතර නඩුව කොළඹ දිසා අධිකරණ අංක 1 දී විභාග කළ යුතු බවට ඉල්ලීමක් කළා. ඒ අනුව එම විරෝධතාවය සම්බන්ධයෙන් කොළඹ අතිරේක දිසා විනිසුරු සඳුන් විතානගේ මහතාගේ තීරණය දැනුම් දීම සඳහා අද එම නඩුව යලි කැඳවනු ලැබුවා. නඩුව අද කැඳ වූ අවස්ථාවේ කොළඹ අතිරේක දිසා විනිසුරු සඳුන් විතානගේ මහතා දැනුම් දුන්නේ මෙම නඩුව තමන් විමසීම සම්බන්ධයෙන් වගඋත්තරකාර පාර්ශවයේ විරෝධය පළ කරන හේයින් තමා මෙම නඩුව විමසීමෙන් නිවත්වන බවයි. ඒ අනුව නඩු විමසීම සම්බන්ධයෙන් ඉදිරි පියවර තීරණය කිරීම සඳහා එය කොළඹ දිසා විනිසුරු රශාන්ත ගොඩවෙල මහතා හමුවට ඉදිරිපත් කෙරුණා. එෙහිදී විනිසුරුවරයා නියෝග කළේ මෙම නඩුව තමා විසින් විභාගයට ගන්නේද නැද්ද යන තීරණය මේ මාස 18 වනදා ප්‍රකාශයට පත් කරන බවයි. ඒ අනුව දැනට නිකුත් කර තිබෙන වාරණ නියෝගය ලබන මාස 18 වනදා දක්වා දීර්ඝ කරන බවද විනිසුරුවරයා සඳහන් කළා.